ඉතින් අතරෙන් හම්බෙච්ච සර්ප්‍රයිස් එක තමයි මේ. Thank you. එනකයි කියලා එන්නේ කිව්වා. Happy birthday. Thank you අයි. එන්න අපි දෙන්න පොටක්. අත් අතේ ගෙනල්ලා වට. ඉතින් අපි මීගමුගේ ඉන්න අක්කා කෙනෙක් කරන් මීගමුවට ඇවිල්ලා. ඊට පස්සේ අපි ලාෆ් එකට ගියා බීම් එකක් ගන්න. ලාෆ් එකේ ස්ටාෆ් එකේ නංගිලා දෙන්නෙක් අක්කයි මායි අඳුරගෙන සෙල්ෆියක් ගත්තා. ඒක තමයි මේ. ඊට පස්සේ අපි බීම් එකක් අරගෙන එළියට ආවා. ඊට පස්සේ අක්කා ආයේ කේක් එක දුන්නා. ආයේ හැපි බර්ත්ඩේ කිව්වා. ඊට පස්සේ ඔන්න කේක් එක අරන් එයා හැපි බර්ත්ඩේ කියලා. Thank you, thank you, thank you. එහෙනම් කාලා ඉන්න. Bye. අයි thank you ඈ. Bye. ඉතින් අක්කලා මට කේක් අරන් ඇවිල්ලා තිබ්බා ලාෆ් එක ළඟට. ඊට පස්සේ අක්කලා ගියා. Thank you. අපි දැන් යමු කේක් කන්න. අක්කලාට බායි කිව්වට ආයි අක්කලා ආවා ෂොප් එකට. ඊට පස්සේ අපි ඉතින් කේක් එක ඔන්න ඔහොම එළියට අරගෙන කේක් එක කපන්න ගත්තා. ඊට පස්සේ ඉතින් අපි කේක් කෑවා. මේ ෂොප් එක මොකද්ද කියලා ඉස්සරහට බලා ගන්න පුළුවන්. ඒක සර්ප්‍රයිස් එකක්. එහෙනම් thank you හැමෝටම කේක් කෑල්ලක් කාලා යමු. Thank you අක්කේ, thank you අයියේ, ආදරෙයි ඔය දෙන්නටම. Bye.